ඔන්න ගෙනාවා අවුරුදු තෑගි. ඉතින් අලුත් අවුරුදු වෙනුවෙන් තෑගි ගන්න සහ තෑගි දෙන්න හිතන් ඉන්න ඔයාලට තමයි අපි අලුත්ම gift box ටිකක් අරන් ආවේ. ඉතින් ඔයාලට පුළුවන් resin එක්කම wish creation අපෙන් මේ වගේ පුංචි cute item ටිකක් දාලා gift box එකක් අපිට කියලා හදව ගන්න. ඉතින් අපි මූලිකව හදලා තියෙනවා gift box ටිකක්. ඉතින් price අඩුවේ offer price එකක් තමයි යන්නේ. ඉතින් ඔයාලට පුළුවන් අලුත් අවුරුද්දේ තෑගි ඔන්න wish creation අපෙන් ගන්න. ඔන්න මේ තමයි අපේ පළවෙනි package එක. ඉතින් මේ වගේ scrunchies add වෙනවා මේ gift box එක. ඉතින් මම price එකත් ඔයාලට කියන්නම් මේ gift box එකේ. ඉතින් ගෑලම ගොඩක් මාස scrunchies එකක් ඔන්න ස්ක්‍රන්චි එක. ඔන්න තවත් බූල් සෙට් එකක් තමයි තියෙන්නේ. මෙතන පීසස් 8ක් තියෙනවා. ඒ කියන්නේ බූල් 8ක් තියෙනවා. ඉතින් ලස්සන දික කොණ්ඩයක් කියව තියෙනවා නම් වගේ ගර්ල් ෆ්‍රෙන්ඩ්ට මේ වගේ gift box එකක් බය නැතුව දෙන්න පුළුවන්. ඔන්න 8 pieces බූල් සෙට් එක. ඔන්න මේ වගේ ලස්සන hair clip වලට කැමති කට්ටිය hair clips හැමතිස්සෙම පාවිච්චි කරන කට්ටියට තමයි මෙන්න මේක ගෙනාවේ. ඉතින් කලර්ස් කිහිපයක් තියෙනවා. මෙන්න මේ කලර් එක තමයි මම මේකට ඇඩ් කරන්නේ ඔයාලට පෙන්වන්න ඕන හින්දා. ඉතින් මෙන්න මේ gift box එක හැදෙන්නේ offer price එකට මතක තියාගන්න. ඉතින් ඔයාලට හරිම වාසි. ඉතින් අලුත් අවුරුද්දේ අපි ඔයාලට දෙන තෑග්ග තමයි මේක. ඉතින් ඔයාලට පුළුවන් price එක අඩුවෙන් මෙන්න මේ gift box එක ඔයාලගේම කරගන්න. ඔන්න අපි ගාව තියෙන කලර්ස් ටික තමයි මේ. ඉතින් මෙන්න මේ hair clips වලින් ඔයාලට පුළුවන් කස්ටමයිස් කරගන්න ඔයාගේ gift box එක. ඔන්න ලස්සන hair set එකකුත් ඇඩ් වුණා. තවත් ලස්සන බෝල් සෙට් එකක් තමයි තියෙන්නේ. ලස්සන පාට ගොඩාරියක් තියෙනවා. ඉතින් මේ අත පුරෝලා තියෙන බෝල් සෙට් එක දාලා ඔයාලට gift box කස්ටමයිස් කරගන්න පුළුවන්. නමුත් අපි හඳුන්වා දෙන පැකේජ් එකට එන්නේ එක බූල් දෙකක් විතර. ඉතින් මම කලර්ස් දෙකක් මෙතනින් තෝරගන්න. මෙන්න මේ කලර්ස් දෙක මම තෝරගන්නවා. ඔන්න ලස්සන කලර්ස් දෙකක්. ඔන්න මේ gift box එකේ ඇතුළත් වෙන හැම item එකකටම offer price එකක් එක්ක තමයි මේ gift box එක හැදිලා තියෙන්නේ. ඉතින් ඒ offer price එක එක්කම ඔයාට අලුත් අවුරුද්දේ මේ ලස්සන gift box එක ඔයාලා කරගන්න අවස්ථාව තියෙනවා. ඉතින් girlfriend tag එකක් එහෙම දෙනවා නම් ඔන්න ලස්සන gift box එකක් තියෙන්නේ. ඉතින් දැන් මම special item එකක් තමයි පෙන්නන්න යන්නේ. ඔන්න resin කරන අපි letter key tag එකක් resin letter key tag එකක් add කරනවා. ඉතින් මේක අපේ free gift එකක් විදිහට තමයි ඔයාලට හම්බ වෙන්නේ. ඉතින් ඔයාලට අවස්ථාව දෙනවා letter key tag එක ඔයාගේ අකුරෙන් ඔයා කැමති අකුරෙන් ඒ වගේම කැමති කලර් එකක් add කරගන්න ඔයාලට පුළුවන්. ඔන්න අපේ special gift එක.